හරි සුබ දවසක් කියලා පිළිගන්නවා ඉතින් ඔයගොල්ලෝ හැමෝම අදත් මගේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ light සම්බන්ධව දෙයක්. ඒ කියන්නේ අපි දැන් ඉස්සරහට යන observer එකේදී Vesak poson ඊට පස්සේ නත්තල් ඔය වගේ ඒ වගේම අපේ ගෙවල් වල තියෙන මොකක් හරි පාටි එකකට මේක මේ පාවිච්චි කරන්න පුළුවන්. මම ඔයගොල්ලෝ කියලා දෙන්න යන්නේ අපි සාමාන්‍යයෙන් ඔය වගේ පාටි එකකදී හරි මොකද හරි observer එකට light දාද්දී ඒකට එක එක designs දාන ක්‍රමයක්. ඒ කියන්නේ lights අපි හිතමු මොකක් හරි colors දෙකක් දැන්ට මම colors දෙකකින් තමයි කියලා දෙන්නේ. අපිට එහෙම නැතුව අපි හිතමුකෝ දැන් colors රතු නිල් කොළ කහ ඔහොම මොනවාරි පාට හතරක් විතර තියෙනවා කියලා. එතකොට ඔය හතර එක වෙලාවකට එක පාටක් විතරක් පොතේ. ඒ කියන්නේ එක වෙලාව රතු ඊට පස්සේ රතු නිව වෙනවා කොළ ඊට පස්සේ කොළ නිව වෙනවා නිල් ඊට පස්සේ නිල් නිව වෙනවා ඔහොම කහ. එහෙම colors ගොඩක් නිවෙන්නපත් වෙන්න ඔහොම දාන්නේ කොහොමද කියලා. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ පාට දෙකක් ඒ විදිහට කොහොමද කරන්න කියලා. මම ළඟ තියෙනවා මේ විදිහට 5 volt bulbs දෙකක් තියෙනවා රතුයි නිලුයි. මම මේ දෙකෙන් තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. කියන්නේ එක වෙලාවකට රතු පාටපත් වෙනවා නිල් පාටපත් වෙනවා ඊට නිල් පාට නිවිලා ආය රතු පාටපත් වෙනවා ඊට පස්සේ රතු පාට නිවිලා නිල් පාටපත් වෙනවා. ඔය විදිහට ඔය LED එක මේ filament bulb එක blink කරන විදිහ අපිට ස්පීඩ් කරන්න පුළුවන්. බ්ලින්ක් කරන ස්පීඩ් එක වැඩි කරන්න පුළුවන්, බ්ලින්ක් කරන ස්පීඩ් එක අඩු කරන්නත් පුළුවන්. මම මේකට පාවිච්චි කරන්නේ මේ විදිහේ ෆ්ලෑෂ් එකක්. මේ ඇවිල්ලා ඔටෝමැටික් ෆ්ලෑෂ් එකක්. මේක 2-way ෆ්ලෑෂ් එකක්. ඒ කියන්නේ ලයිට්ස් දෙක එහෙම හිතන්නකෝ. කලර්ස් දෙක නිවෙන්නපත් වෙන දාන්න බෑ. channel දෙකයි තියෙන්නේ මේකේ. මේ විදිහටම ෆ්ලෑෂස් වර්ග තියෙනවා. තව channels ගානේ වැඩි. ඒ කියන්නේ පාට 6ක් විතර 4ක් ඒ වගේ ඔහොම පිළිවෙලට දාන්න පුළුවන් විදිහේ ෆ්ලෑෂස් තියෙනවා. දැන් මේක වෙල 2-way ෆ්ලෑෂ් එකක්, ඔටෝමැටික් ෆ්ලෑෂ් එකක්. මේක ඇවිල්ලා 500 වෝට් තියෙන එකක. ඒ කියන්නේ ඔක්කොම වෝට් 1000ක් තියෙනවා. එහෙම ෆ්ලෑෂ් එකක් තමයි මේක. අපිට මෙතනින් පුළුවන් මේ ෆ්ලෑෂ් එකේ ස්පීඩ් එක කන්ට්‍රෝල් කරන්න. ඒ කියන්නේ බ්ලින්ක් කරන ස්පීඩ් එක අඩු කරලා අඩු එකකින් ඉඳලා වැඩි කරන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට කියලා දෙන්නම් අපි කොහොමද මේකෙන් අර විදිහට ලයිට් එකක් බ්ලින්ක් කරවන්නේ කියලා. එහෙනම් ඉතින් අපි දැන් බලමු කොහොමද වැඩි කරන්නේ කියලා. හරි ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මල් ළඟ තියෙනවා මම අර කිව්ව ෆ්ලෑෂ් එක තියෙනවා මුලින්ම. මේ තියෙන්නේ ඒ ෆ්ලෑෂ් එක. ඔයගොල්ලන්ට පේනවා ඇති 2-way ෆ්ලෑෂ් එකක්. ඊට පස්සේ මල් ළඟ තියෙනවා ලයිට්ස් දෙකක්. ඊට පස්සේ මම ගෙනාවා මේ විදිහට හෝල්ඩර්ස් දෙකක් ලයිට් දෙක දාන්න. ඉතින් බොහොම සරල වැඩක් තියෙනවා ඔයගොල්ලන්ටත් තේරෙයි. මම මුලින්ම පෙන්නන්නම් මෙන්න මේ ෆ්ලෑෂ් එකේ මෙතන තියෙනවා ගහලා ඉන්පුට් AC වෝල්ටේජ් එක 230යි. ඉතින් මෙතනට අපි මේ වයර්ස් දෙකට අපි කරන්ට් එක දෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා අවුට් කියලා ගහලා මෙතන ග්‍රවුන්ඩ් එකයි ලයිව් 1 එකයි ලයිව් 2 එකයි තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවාද මෙතන තුඹුරු පාට වයර්ස් දෙකයි නිල් පාට වයර් එකයි තමයි තියෙන්නේ. මෙතනින් අපිට පුළුවන් ස්පීඩ් එක කන්ට්‍රෝල් කරන්න. මෙතන මිනිමම් මෙතන මැක්සිමම් තියෙනවා. මෙතනින් ස්පීඩ් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මෙතන තියෙන ලයිට්ස් දෙක මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේක කරන්නේ කියලා. හරි ඉතින් මුලින්ම මම මෙතනදී ගන්නවා මේ හෝල්ඩර්ස් දෙක. මේ හෝල්ඩර්ස් දෙකේ මෙතන තියෙනවා නිලුයි දුඹුරු වයර්ස් දෙක. මම ඒකේ නියුට්‍රල් එක වයර්ස් දෙකම එකට අමුල්ලා තනි වයර් එකක් විදියට අරගන්නවා. ඊට පස්සේ ඒකේ තියෙන මේ ලයිව් වයර්ස් දෙක තමයි අපි මේ ෆ්ලෑෂ් එකට හයි කරන්නේ. මම දැන් මේකේ ෆ්ලෑෂ් එකේ මෙතන නිල් පාට තියෙන තැනට, ඒ කියන්නේ නියුට්‍රල් හයි වෙන්න ඕන තැනට මම මේක හයි කරනවා වයර් එක. ඊට පස්සේ මේ හෝල්ඩර් එකේ අනිත් වයර්ස් දෙකත් මම මේ තැන් දෙකට හයි කරනවා. හරි ඊට පස්සේ ඉතින් මම මේ ලයිට්ස් දෙක මේ හෝල්ඩර් දෙකට දානවා.
ඊට පස්සේ මේ පැත්තේ වෝල්ටේජ් එක දෙන්න ඕන තැනට මම මේන් කරන්ට් එක දෙනවා. හරි දැන් ඉතින් මම මේන් කරන්ට් එක දෙනවා මේකට. ඕගොල්ලන්ට ඉතින් පේනවා ඇති මම දැන් මේක ප්ලග් කරාට පස්සේ මේ විදිහට මේ ලයිට්ස් දෙක නිවිපත් වෙන්න ගත්තා. අපිට පුළුවන් මෙතන මේකෙන් ස්පීඩ් එක කන්ට්‍රෝල් කරන්න. එතකොට මම මේක අඩු කරාම ওই විදිහට ගොඩක් පරක් වෙලා තමයි ලයිට්ස් දෙක බ්ලින්ක් වෙන්නේ. මේ විදිහට මේකේ ස්පීඩ් එක වැඩි කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති ඉක්මනින් ලයිට් එක මාරු වෙනවා. ඉක්මනට බ්ලින්ක් වෙන්න ගන්නවා. ওই විදිහට අපිට පුළුවන් මේකේ ස්පීඩ් එක අඩු කරගන්න. ඉතින් මේ විදිහට මෙතන දැන් මම ලයිට්ස් දෙකයි හයි කරේ. අපිට පුළුවන් තව දිගට මේකට ලයිට්ස් හයි කරන්න. ලයිට්ස් හයි කරද්දී මතක් කරලා මේකට හයි කරන හැම ලයිට් එකක්ම අපි හයි කරන්න ඕනේ පැරලල්. ඒ කියන්නේ සමාන්තරගතව තමයි හයි කරන්න ඕනේ. මොකද ශ්‍රේණිගතව හයි කරොත් අපිට ඒ වැඩේ කරගන්න බෑ. එළියට අඩු වෙනවා. ලයිට් එකක් පිච්චුනහම අනිත් ඒවා වැඩ කරන්න නැතු වෙනවා. ඒක නිසා අපි මේකට හයි කරන්න ඕනේ ලයිට්ස් ඔක්කොම සමාන්තරගතව පැරලල් හයි කරන්න ඕනේ. සහ ලයිට් හයි කරන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. දැන් මේකට දාගන්න පුළුවන් උපරිම වොට් 500යි එක පැත්තකට. එතකොට දෙපැත්තටම වොට් 1000යි. එතකොට ඒ ගාන සරලන විදිහට තමයි අපි මෙතන ලයිට්ස් හයි කරන්නත් ඕනේ. ඉතින් ඒ කරුණ මතක තියාගන්න. ඉතින් මේ විදිහට තමයි අපි මේ විදිහට ලයිට්ස් බ්ලින්ක් වෙන්න හදාගන්නේ. ඔහොම තමයි ඉතින් අපේ මේ සරල සර්කිට් එක වැඩ කරන්නේ. හරි ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා කොහොමද මේ විදිහට ලයිට්ස් දෙකක් බ්ලින්ක් කරන්න කියලා. ඒ කියන්නේ එක වෙලාවකට එක ලයිට් එකක් පත්තු වෙන්න. ඊට පස්සේ ඒක නිවිලා ආයෙ අනිත් ලයිට් එක පත්තු වෙනවා. ඕක විදිහටම දිගටම කන්ටිනියස්ලි වෙන්නේ කොහොමද කියලා මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලිවම තේරෙන්නේ නැති කියලා. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම රිප්ලයි කරනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් පැහැදිලි ඇති කියලා. ඉතින් ඉස්සරහට එන වෙසක් උත්සවයේදී පොසොන් වගේ ගොඩක් උත්සවවලදී ඔයගොල්ලන්ට මේ විදිහට ගෙදර ලයිට්ස් දාන්න පුළුවන්. ඔයගොල්ලෝ මොනවා හරි දාන්සල් දෙනවා නම් ඒකටත් ලයිට්ස් දාද්දි විදිහට ලස්සනට පාට මාරු වෙන්න ලයිට්ස් දාන්න පුළුවන්. තව ඉස්සරහට ඔය වගේ ගොඩක් වීඩියෝස් මම දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඉස්සරහට ගොඩක් වෙනස් විදිහේ වීඩියෝස් බලා ගන්න පුළුවන්. මේ විදිහේ වීඩියෝස් විතරක් නෙමෙයි තව ගොඩක් වෙනස් විදිහේ වීඩියෝස් තියෙනවා මගේ channel එකේ ඒවත් බලන්න. එහෙනම් ඉතින් අදට ගිහිල්ලා එන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.